හලෝ කොහොමද ඔයගොල්ලෝ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මම ඔයාලට මීට කලින් දැම්ම වීඩියෝ එකක්. මෙන්න මේ අන්තිමට දාපු වීඩියෝ එක $5 earn කරගන්න පුළුවන් ක්‍රමයක්, නොමිලේම earn කරගන්න පුළුවන් ක්‍රමයක්. ඔයාලට $20ක් 30ක් 100ක් ඕන තරම් ප්‍රමාණයක් මේකේ earn කරලා withdraw ගන්න පුළුවන් නොමිලේම. හරිද? කිසිම ඩිපොසිට් එකක් නැහැ ඔයාලට. ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. මම උඩින් කාඩ් එකක් විදිහට දාන්නම් ඕන්න. හරිතින් දැන් අද කතා කරන්න යන්නේ මෙන්න මේකෙන් කොහොමද අපි withdraw ගන්න කියලා. ඔයාලා earn කරලා තියෙන ඒවා කොහොමද ඔයාලගේ wallet එකටම withdraw ගන්න කියලා, ඒ වගේම කොහොමද exchange කරගන්න කියලාත් මේකෙන් කියලා දෙනවා. හරි, දැන් ඔයාලා මේ account එකක් හදලා නැත්නම් මම link දාලා තියන්නම්. full video එකේ link එක සහ register වෙන්න ඕන link එක. ඒ වගේම ගිහිල්ලා account එකක් හදා ගන්න පුළුවන්. account එකක් හදද්දිම ඔයාලට $4-5ක් වගේ මේකේ හම්බ වෙන බෝනස් එක. ඒකෙන් ඔයාලට මේකේ ගේම් එකක් ප්ලේ කරලා, පොඩි ගේම් එකක් ප්ලේ කරලා ඒකෙන් earn කරගන්න පුළුවන්, ඕන තරම් earn කරගන්න පුළුවන් ඒකෙන් නොමිලේම. ඉතින් ඒකෙන් earn කරලා ඒ earn කරන ඔක්කොම ටික ඔයාලට withdraw ගන්න පුළුවන්. withdraw අරගෙන මේ high කියන token එකෙන් තමයි ඔයාලට හම්බෙන්නේ. ඒ token එක maxi කියන exchange එකට දාලා ඔයාලට පුළුවන් exchange කරගන්න USDT වලට. හරි, මම ඒක කරන හැටිත් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන ඉරිතුන ක්ලික් කරලා මම යනවා මෙන්න මේ ගේම් එකට. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ බැලන්ස් එක 44ක් තියෙනවා. ඒ මගේ මෙතන wallet එකේ තියෙන ඒවා. හරි, මේ තියෙන්නේ මගේ මෙතන wallet එකේ තියෙන්නේ මම මේකේ කලින් earn කරපුවා සහ මේ ගේම් එකෙන් earn කරපුවා නෙමෙයි. මම මේකට ඔයාලා මම පළවෙනි වීඩියෝ එකේ බැලුවා නම් ඔයාලා මම මේකේ daily earn කරපුවායි daily මේකේ coin එක ගන්න earn කරන්න පුළුවන් ඒක සහ මේකෙන් මම ඩිපොසිට් එකක් කරා කිව්වා. ඊට පස්සේ ඩබල් කොයින් හම්බුණා කිව්වා මම ඔයාලට. ඒ කියන්නේ මම ඔයාලා පළවෙනි වීඩියෝ එක බැලුවා නම් මම දාපු ඔයාලා ඒක ගැන දන්නවා. මම මේක වැඩ කරන්න ඕන නිසා, මේක ස්ට්‍රෝම් ප්‍රොජෙක්ට් එක නිසා මම මේකට $25ක් වගේ ඩිපොසිට් කරලා තමයි ඒ $25ට මාකට් ප්‍රයිස් එක වගේ දෙගුණයක කොයින් එක මම ලබා ගත්තා. ඉතින් ඒ කොයින් ටික තමයි මේ තියෙන්නේ. ඉතින් එහෙම ලබා ගන්නකොට ඔයාලට අවුරුද්දකට මේක ස්ටේක් වෙනවා. ඉතින් අවුරුද්දකට මේක දවස් ගානේ අන්ලොක් වෙනවා ඔයාලට ඒ ටික. ඒක පළවෙනි වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කලින්ම කියලා තියෙනවා. මම දැන් කතා කරන්න යන්නේ කොහොමද මේ ගේම් එකෙන් හම්බ වෙන earn කරපුවා ඔයාලා ගේම් එකෙන් හම්බුනේව සහ ඔයාලා ඒකෙන් earn කරපුවා කොහොමද withdraw ගන්න කියලා. ඉතින් දැන් ඔයාලා මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරලා මෙන්න මෙතෙන්ට යන්න ඕන. මෙන්න මේකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේක register වෙද්දිම හම්බෙන්නේ high coin 100යි. ඉතින් ඒකෙන් මෙන්න මේ තියෙන ඕනම ගේම් එකක් ප්ලේ කරලා ඔයාලට මේකේ earn කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම දැන් මෙන්න මේ විදිහට earn කරලා තියෙනවා. ඉතින් මම මේක ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම්. හරි, මෙන්න මේ විදිහට දැන් මේ ගේම් එකේ ඇතුළට ආවට පස්සේ මෙන්න මේ වගේ බැලන්ස් එක මගේ 17ක ප්‍රමාණයක් තියෙනවා. 17.3ක වගේ ප්‍රමාණයක් තියෙනවා. $17.3ක් තියෙනවා. ඉතින් මේ මම earn කරපුවා හම්බුනේ බෝනස් එක $4යි. ඉතින් මේ ඔක්කොම earn කරපුවා. ඉතින් ඔයාලට නොමිලේම මෙන්න මේ විදිහට තවත් earn කරන්න පුළුවන්. මේ ගාන විතරක් නෙමෙයි, ඔයාලට $100 නම් $100ම වුණත් earn කරලා withdraw කරන්න පුළුවන්. ඒ ගැන කිසිම දෙයකට බය වෙන්න එපා. මම withdraw කරන හැටි දැන් කියලා දෙන්නම්. මම මේකෙන් දැන් back වෙනවා. හරි, මම දැන් මේකේ ප්ලේ කරන විදිය, මේ ගේම් එක ප්ලේ කරන විදිය මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ. මොකද මම ඒක කලින් වීඩියෝ එකේදී කිව්වා ඔයාලට ඒ වීඩියෝ එක බැලුවාම ඒ ගේම් එක ප්ලේ කරන විදිය හොයාගන්න පුළුවන්. හරිද? අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න අලුත් කෙනෙක් මේක බලනවා නම්. හරි, දැන් ඔයාලා මෙතන earn කරලා තියෙන ප්‍රමාණය ඉස්සෙල්ලාම මෙන්න මේ cash out කියන එකෙන් ඔයාලගේ මේකේ main wallet එකට ලබා ගන්න ඕන. මෙතන cash out ගිහිල්ලා මෙන්න මෙතන amount එක දාගන්න. මේ තියෙන ප්‍රමාණය මෙතනින් දාගන්න. හරි, මේ විදිහට ඔයාලා මෙතන amount එක type කරගෙන අඩුම type කරගන්න පුළුවන් 20යි. amount එක type කරගෙන මෙන්න මෙතන tick mark එක දාගන්න. ඊට පස්සේ මේක confirm දෙන්න. හරි, මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතන කෙලින්ම return ගිහිල්ලා home එකට යන්නත් පුළුවන්. නැත්නම් මෙතනින් cut කරලා දාන්නත් පුළුවන් ඔයාලට. හරි, දැන් මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි. ඔන්න coin ප්‍රමාණය වැඩි වුණා. දැන් මගේ $61ක් තියෙනවා. හරි, මෙන්න මේ විදිහට ඔයාලා කරා නම් දැන් ඔයාලා මෙන්න මේ coin එක උඩ touch කරගන්න. මෙන්න මේ විදිහට. එහෙම touch කරගත්තාම ඔයාලට මෙන්න මෙතන
ෆ්ලෙක්සිබල් යටතේ තියෙන ඒවා ටික විතරයි විඩ්‍රෝ කරන්න පුළුවන්. මේ earning එකේ තියෙන ඒවාත් මේ reward වල තියෙන ඒවාත් මෙතන තියෙන ඒවාත් ඔයාලට විඩ්‍රෝ කරන්න බෑ. මෙන්න මෙතන තියෙන ඒවා තමයි ඔයාලට විඩ්‍රෝ කරගන්න පුළුවන් ෆ්ලෙක්සිබල් යටතේ තියෙන ඒවා. ඔයාලා මේ earning වලට දාලා තියෙනවා නම් මෙන්න මෙතන ටික් මාක් එක on වෙලා ඇති. මෙතන on කරොත් ඔටෝම මේ earning කියන එකට යනවා. ඒක නිසා මෙන්න මේක off කරගන්න කලින්ම මේ රිවෝඩ් කියන එකෙන් ඔයාලා හම්බෙන්නේ මෙතන හම්බෙන්නේ ඔයාලා ඩේලි මෙතන ඔයාලට පුළුවන් ඔයාලා මේකේ ඩිපොසිට් කරලා KYC කරලා රෙෆර් කරලා එහෙම වැඩ කරනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ඩේලි මේ coin එක ගානේ මේ විදියට earn කරගන්න. ඒ earn කරන ඒවා මෙන්න මෙතන තමයි හම්බෙන්නේ. එතනින් unlock වෙනවා මෙයාලගේ තියෙන rules වලට අනුව මේක unlock වෙලා මෙන්න මෙතෙන්ට එනවා. ඊට පස්සේ ඒවත් ඔයාලට withdraw කරගන්න පුළුවන්. හරි. ඔයාලා ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඔයාලා මේකේ buy කරොත් මම අර coin 25ක් buy කරා වගේ ඩොලර් 25ක buy කරා වගේ මෙන්න මෙතෙන්ට තමයි එකතු වෙන්නේ. ඒවත් දවස් ගානේ unlock වෙනවා අවුරුද්දක් ඇතුළතදී. ඒවත් මෙතෙන්ට එනවා. මෙන්න මෙතන ටික් මාක් එක දාලා තිබ්බොත් කෙලින්ම ඒවත් මෙන්න මෙතෙන්ට යනවා. හරි. දැන් අපි බලමු කොහොමද මේකේ අපි withdraw එකක් ගන්න කියලා. ඔයාලට ඔයාලගේ තියෙන ඕන wallet එකකට ගන්න පුළුවන්. ඔයාලට මේක exchange කරගන්න පුළුවන් වෙන්නේ හැබැයි maxi කියන exchange එකෙන් Binance එක වගේම exchange එකක් Binance එකට මේවා ගන්න බෑ. ඒ exchange එකට අරගෙන ඔයාලට ඒකෙන් exchange කරගන්න පුළුවන්. ඔයාලගේ trust wallet එකේ එහෙම තියෙනවා නම් trust wallet එකෙන් ඔයාලට maxi කියන exchange එකට දාලා ඒකෙන් exchange කරගන්න පුළුවන් USDT වලට. හරි. දැන් ඔයාලා මෙන්න මෙතන withdraw කියන එකට යන්න ඕන. withdraw කියන එකට ගිහිල්ලා මෙන්න මේවා ටික later කියන එක දෙන්න. ඊට පස්සේ understand කියන එක දෙන්න. දැන් ඔයාලගේ මෙතන high coin එක select වෙලා ඇති. select වෙලා නැත්නම් මෙන්න මෙතන crypto කියන එක select කරලා මෙන්න මෙතන high coin එක මේ විදිහට search කරලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. හරි. ඔයාලගේ මෙන්න මේ විදිහට high coin එක select කරගෙන ඊට පස්සේ මෙන්න මෙතන network එක විදිහට තෝරන්න ඕන. ඔයාලා ERC20 කියන එක නෙමෙයි BSC කියන එක. මොකද ඒකෙන් තමයි අඩුම fee එකක් යන විදිහට මේකේ withdraw ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. අනිත් එකෙන් ගන්නවා නම් coin 30ක් කැපෙනවා. මේකේ coin 10යි කැපෙන්නේ. හරි. ඒ විදිහට අරගෙන මෙන්න මෙතන ඔයාලට withdraw address එක දාගන්න තියෙනවා. withdraw address එක ඔයාලගේ maxi කියන exchange එකේ account එකක් හදලා ඒකෙත් KYC කරගන්න. KYC කරගෙන ඊට පස්සේ පුළුවන් ඒකෙන් ඔයාලට මේ address එක ලබා ගන්න. දැන් මම ඒ exchange එකට යනවා. හරි. ඔයාලා මෙන්න මේ විදිහට මේ exchange එකට ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතන wallet කියන එකට යන්න. wallet කියන එකට ගිහිල්ලා ඔයාලා මෙතන spot කියන එකට යන්න. මෙන්න මෙතන spot කියන එකට යන්න. spot කියන එකේ ඔයාලට ඊට පස්සේ search කරගන්න පුළුවන් මෙන්න මේ coin එක. hi කියලා මෙන්න මෙතන coin එක search කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ටිකක් පල්ලෙහාට ගියාම මෙන්න මේ coin එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන deposit කියන එකට යන්න පුළුවන්. deposit කියන එකට ගියාට පස්සේ මෙතන BSC කියන එක තෝරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඉස්සෙල්ලාම generate වෙන්නේ මේ address එක මෙන්න මෙතන කොළ පාටින් ඇති generate address කියලා අන්න එක click කරාම මෙන්න මේ විදිහට address එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක මෙතනින් copy කරගන්න. හරි. දැන් ආපහු app එකට යන්න. හරි. දැන් ඔයාලා මෙන්න මේ විදිහට මෙතෙන්ට ආපහු ඇවිල්ලා මෙන්න මෙතන copy කරගත්ත address එක මෙන්න මෙතනින් paste කරගන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් දාගන්න පුළුවන්. ඔයාලා withdraw කරන amount එක මෙන්න මෙතන available balance එක තියෙනවා. ඒක තමයි withdraw කරන්න පුළුවන් වෙන්නේ. හරි. මෙන්න මේ විදිහට දාගෙන ඔයාලට පුළුවන් ඉදිරියට යන්න මේක withdraw කරගන්න. මෙන්න මෙතනින් ගිහිල්ලා withdraw කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන receive වෙන ප්‍රමාණය තියෙනවා. මේ coin ප්‍රමාණය fee එක අඩු වෙලා ඊට පස්සේ මේක confirm දෙන්න. confirm දුන්නාට පස්සේ ඔන්න මේක ඔයාලට බලා ගන්න පුළුවන් දවස් එකක් දෙකක් business days දවස් එකක් දෙකක් වගේ යන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක withdraw එක පැයකින් වගේ මේක success වෙනවා කියලා තියෙනවා. submit වෙනවා කියලා තියෙනවා. හැබැයි සමහර විට මේ විදිහට යන්න පුළුවන් කියලා තියෙනවා. හරි. මෙන්න මෙතනින් check කරගන්න පුළුවන් status එක. තාම pending තියෙන්නේ. හරි. ඔයාලා මේ විදිහට ආයෙ මෙතන wallet එකට ඇවිල්ලා මෙතන coin ටික බලන්න ආපුවාම ඔයාලට මෙතන සම්පූර්ණ ප්‍රමාණය තියෙනවා නම් මෙන්න මෙතන touch කරන්න පුළුවන් coin එක උඩ. එතන touch කරලා ඔයාලට මේකේ history එක බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. අපි දැන් withdraw එකක් දාලා තිනවා. තාම මේක pending තියෙනවා කියලා මෙතන සඳහන් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට ඕන මෙතනින් cancel කරලා දාන්නත් පුළුවන්. හරි. ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලා withdraw එක දැම්මම මෙන්න මෙතන notification වලිනුත් ඔයාලට බලා ගන්න පුළුවන්.
ඉතින් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මෙන්න මෙතන ඊමේල් එක සඳහන් කරලා තියෙනවා. එයාලා මේ විඩ්‍රෝ ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම ඔයාලට account එක ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මෙන්න මේ ඊමේල් එකට ඔයාලට contact කරගන්න පුළුවන්. නැත්නම් මෙයාලගේ live chat එකකට එහෙම යන්නත් පුළුවන්. හරි. හරි මම මේ වීඩියෝ කොටස පස්සේ ඇඩ් කරන්න මේ වීඩියෝ එකට. ඉතින් මම මේකේ වීඩියෝ එක දැම්මේ 5 වෙනිදා. ඉතින් ඒක මම කැන්සල් කරලා ඊට පස්සේ ආයෙ 9 වෙනිදා දැම්මා. ඔයාලට වීඩියෝ එක බලද්දි තේරෙනවා ඇති. මම වීඩියෝ එකේ ඔයාලට වීඩියෝ එක බලද්දි ඩේට් එකත් බලා ගන්න පුළුවන්. හරි එතකොට මම ඔයාලට පෙන්වන්නම් දැන් මෙතන wallet වලට ගිහිල්ලා මගේ වීඩියෝ එක ඇවිල්ලා තියෙනවා. මම ගත්තේ මෙක්ස් එක්ස්චේන්ජ් එකට මෙක්සිකියන් එක්ස්චේන්ජ් එකට. ඒකේ විඩ්‍රෝ එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම විඩ්‍රෝ කරලා තියෙනවා. මෙන්න මේ විදිහට විඩ්‍රෝ එක කම්ප්ලීට්. ඔයාලට 9 වෙනිදා තමයි මේ දෙවෙනි විඩ්‍රෝ එක මම දැම්මේ. එතකොට පළවෙනි එක මම කැන්සල් කරා. මොකද ඒකේ විඩ්‍රෝ ආවේ නැහැ. දවස් 2-3ක් ගියා. ඒක නිසා මම කැන්සල් කරලා ආයේ මේ 9 වෙනිදා විඩ්‍රෝ එක දැම්මා. එතකොට 9 වෙනිදා විඩ්‍රෝ එක දාලා ඊට පස්සේ ඔන්න අද තමයි විඩ්‍රෝ එක ආවේ. අද 12 වෙනිදා. ඉතින් දවස් කීපයක් යනවා. හැබැයි මම මේකේ කස්ටමර් කෙයාර් එකට සම්බන්ධ වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක කැන්සල් කරලා තියෙනවා 5 වෙනිදා. එතකොට දවස් 3ක් විතර ඉඳලා මම ඒක කැන්සල් කරා. මේ ඔන්න දැන් අප්ඩේට් එකක් ගිහිල්ලා තියෙනවා. මෙන්න මෙයාලගේ මෙන්න මෙතන තිබ්බ කැසිනෝ එක නැතුව ගිහිල්ලා තියෙනවා. ගේම් එක නැතුව ගිහිල්ලා තියෙනවා. ඉතින් කරගත්ත කට්ටියට දැන් පුළුවන් විඩ්‍රෝ ගන්න අවුලක් නැහැ. ඔයාලගේ විඩ්‍රෝ එක එන්න පරක් වුණොත් ඔයාලා මෙන්න මෙතන live chat කියලා එකක් තියෙනවා. අන්න එකට ගිහිල්ලා message කරන්න මෙයාලට live. හරිද? ඔන්න බලා ගන්න මගේ දැන් මෙන්න මේ විදිහට මම message කරපු ඒවා මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම message කරලා තියෙනවා. ඊට පස්සේ යාලා මම මේ message කරාට පස්සේ මෙන්න මේ විදිහට මට message කරලා reply කරලා තියෙනවා. ඊට පස්සේ තමයි මට withdraw එක ආවේ. මේ අද වුණ සිද්ධිය මම කියන්නේ. එතකොට ඔන්න ඔය විදිහට withdraw ගන්න පුළුවන්. මෙන්න මේ ඔයාලට live chat එකක් ඔයාලට ගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඔයාලට මෙන්න මේ විදිහට මේ පොඩිවට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන team can help if needed කියලා අන්න එක ක්ලික් කරාම ඔයාලට මෙයාලත් එක්ක chat කරන්න පුළුවන්. මෙන්න මෙතන search bar එකේ යන්න පුළුවන් ඔයාලට. මෙන්න මෙතන පල්ලෙහාටම ගියාම contact hi කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගෙන මෙන්න මෙතනින් ඔයාලට යන්න පුළුවන්. මෙන්න මෙයාලගේ email address එක තියෙනවා. ඔයාලට email එකක් දාන්නත් පුළුවන්. හරි. මෙන්න මෙතන ටච් කරලා ඔයාලා මේ විදිහට back යන්න. back ගියාම මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. message send කරන්න option එක enable වෙලා තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට chat කරන්න පුළුවන් ඊට පස්සේ. ඔන්න ඔය විදිහට තමයි දන්නේ නැති කෙනෙක්ට මම කිව්වේ කොහොමද chat කරන්න කියලා. හරි. ඔන්න ඉතින් withdraw එක ඇවිල්ලා තියෙනවා. මම exchange එකට ගිහිල්ලත් පෙන්නන්නම්. හරි මේකේ ඔයාලගේ account එකක් ගන්න නැත්නම් ඔයාලා account එකක් හදාගන්න email password දාලා account එකක් හදලා KYC කරගන්න level 1 කරපුවම ඇති ඔයාලට. මෙන්න මෙතන wallet වලට යනවා. මම wallet වලට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට spot එකට ගියාම මම මේකේ withdraw අරන් තියනවා මේ hi coin එකෙන්. ඔන්න ඔය විදිහට දැන්ට පොඩ්ඩක් මේක drop වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක sell කරගන්න USDT වලට මේ exchange එකෙම. ඒක තමයි මම කිව්වේ මේ exchange එකට ගන්න කියලා. මෙන්න මේ විදිහට මෙතන trade කියන එකට යන්න. trade කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් ඉස්සෙල්ලා මම ඔයාලට මේක deposit එක ආපු එක පෙන්නන්න. මෙන්න මෙතන history කියන එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් deposit වෙලා තියෙනවා මේකට. හරි. දැන් ඔයාලට USDT කරගන්න ඕන නම් මෙන්න මෙතන trade කියන එකට යන්න. trade කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරලා hi කියන token එක coin එක search කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ USDT hi USDT කියන එක තෝරගන්න. ඊට පස්සේ ඔයාලට sell කියන option එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන price එක up වෙනකන් ඉඳලා මෙතනින් හිතන්නකෝ 0.5ට ගියා කියලා අන්නේ යනකන් ඉඳලා ඔයාලට sell කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට sell click කරලා මෙන්න මේ විදිහට.
ඉතින් මෙන්න මේ මාකට් එක පොඩ්ඩක් අප් වුණාම ඔයාලා මෙතන දාපු ගානට අප් වුණාම මේක ෆිල් වෙනවා. ඊට පස්සේ ඔයාලට USDT හම්බ වෙනවා. නැත්තම් ඔයාලට මෙතන මාකට් දාන්න පුළුවන්. මාකට් දැම්මහම මෙන්න මේ තියෙන ගානෙම සෙල් වෙලා USDT හම්බ වෙනවා ඒ ගානට. ඉතින් මම ඩොලර් 18ක් 18.0 ගාණක් වගේ තමයි විත්ඩ්‍රෝ කරේ. ඒක නිසා මම මෙන්න මේ ගානම තියෙනවා 18ක් වගේ එනකන් ඉඳලා ප්‍රයිස් එක අප් වෙනකන් ඉඳලා මම සෙල් කරලා දාන්න. ඉතින් ওই විදිහට කරගන්න හැමෝම ওই විදිහට කරලා විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. විත්ඩ්‍රෝ කරලා එක්ස්චේන්ජ් කරන්නත් පුළුවන්. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් කරන්න කියලා මම දක්වනවා. ඒ වගේම නොදන්න යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.